මම මේ තවත් කොටසක් ගෙනලා තියෙන කප්පම්ක් සම්බන්ධව යන මේ කොටස කතාවක් මම ඔයාලට ඉදිරිපත් කරනවා නේ. ඒකේ තවත් කොටසක් ගෙනල්ලා තියෙන්නේ. හරි ලස්සන වැදගත් වාක්‍ය කිහිපයක් මම මේකෙත් අඩංගු වෙලා තියෙනවා. ඒක හොඳට බලා ගන්න. තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. like කරන්න, share කරන්න, comment කරන්න. මේ වීඩියෝ එක අවසන් වෙනකොට මම ප්‍රශ්නයක් අහනවා. ඒකටත් උත්තර දෙන්න බලාගෙන අවධානයෙන් ඉඳලා ඉන්න. ගොඩක්ම වැදගත් වාක්‍ය තමයි. ඔයා නිතර කතා බහ කරන වාක්‍ය තමයි මේක ඇතුළත් කරලා තියෙන්නේ මම. Cancel all the meetings. Let's see tomorrow. Cancel all the meetings කියලා කියන්නේ ඔක්කොම meeting cancel කරන්න. Let's see tomorrow. අපි හෙට බලමු. I got a call from Sahan's mobile in the morning. But it's not Sahan. I got a call from Sahan's mobile in the morning. ඒ කියලා කියන්නේ සහන්ගේ mobile phone එකෙන් මට උදේ call එකක් ආවා. ඒත් ඒ සහන් නම් නෙමෙයි. But it's not Sahan. I don't understand what you say. You will understand in some time. I don't understand what you say කියලා කියන්නේ මට ඔයා කියන දේ තේරෙන්නේ නැහැ. ඊට පස්සේ you will understand in some time. ඔයාට තව ටිකකින් තේරෙවි කියලා කියනවා. What uncle? Were you nervous for this thing? Wait uncle, I will call Sahan. What uncle? Were you nervous for this thing? මොකද්ද මාමි? ඔයා මේකට කලබල වෙලාද? nervous කියලා කියන්නේ කලබල වෙනවා. එතකොට කියනවා ඊට පස්සේ ආයි කියනවා wait, I will call Sahan. ඉන්න මම call. Any of his friends might have made a prank call. Don't be scared. Any of his friends might have made a prank call. එයාගේ කවුරු හරි යාළුවෙක් විහිළුවක් කරන්න නැති. Don't be scared. Don't be scared කියලා කියන්නේ බය වෙන්න එපා. දැන් ඔය අතරේ කෝල් එක ගන්නවනේ සහන්ට එක කෝල් එක ගත්තට දැන් මොකද්ද වෙන්නේ කියලා බලන්නකෝ ඔයා. The number you are calling is switched off. It's switched off. The number you are calling is switched off. ඔයා කතා කරපු ඇමතුම විසන්ධි කර ඇත. It's switched off කියලා මෙයාට කියනවා. ඒක off කරලානේ. See, this is what I said. Don't waste time. Go to the place I told you. See, this is what I said. දැක්කද? මම ඒක තමයි කිව්වේ. Don't waste time. Go to the place I told you. කාලේ නාස්ති කරන්නේ නැතුව මං කිව්ව තැනට ඔයා යන්න. I came to the spot with the money. Where is my son? ඔය අතරේ ඇමතුමක් එනවා කප්පන් ඉල්ලන මිනිස්සයාගෙන් මේ මුදලාලිට. එතකොට අහනවා මම කියනවා මම සල්ලිත් එක්ක ඇවිල්ලා ඉන්නේ අදාළ තැනට මං ඇවිල්ලා ඉන්නේ. මගේ පුතා කෝ? Where is my son? What is this? You have been playing this game incorrectly from the beginning. What is this? මේ මොකද මේ? You have been playing the game incorrectly from the beginning. ඔයා මුල ඉඳලාම ගේම් එක ප්ලේ කරන්නේ වැරදියටනේ. ඒකේ විදිහට කියනවා මේ මෙයාට කප්පම් ගන්න මිනිස්සයා. I asked you to come within 45 minutes. But you have taken 1 hour. I asked you to come within 45 minutes. මං කිව්වේ විනාඩි 45ක ඇතුළත ඔයාට එන්න කියලා. But you have taken 1 hour. ඒත් ඔයා පැයක් අරගෙන කියලා මේ කප්පම් කාරයන් නැවත නැවතත් කියනවා. Which means 15 minutes late. So I am planning to give you a punishment for it. Which means 15 minutes late. ඒ කියන්නේ විනාඩි 15ක් වරක්කුයි කියන එක. So I am planning to give you a punishment for it. මම දැන් තීරණය කරලා තියෙන්නේ ඔයාට punishment එකක් දෙන්න නැත්නම් දඬුවමක් දෙන්න ඒ වැරද්දට. Instead of sitting in the car, go and stand in the bus stand. Punishment will come to you. Instead of sitting in the car කියලා කියන්නේ කාර් එකේ ඉඳ ගන්නවා වෙනුවට go and stand in the bus stand. ගිහිල්ලා bus stand එකේ හිටගෙන ඉන්න කියලා තමයි කියන්නේ. ඊට පස්සේ කියනවා punishment will come to you. දඬුවම ඔයාගේ ළඟටම එවි කියලා. Hey, give the mobile. To whom are you speaking with? What are you doing, sir?
මෙතන තියෙනවානේ the hey give the mobile he gave the mobile කියලා කියන්නේ දැන් මෙයා මේ මුදලාලිත් කියන්නේ එතකොට බෑනා ගිහිල්ලා දැන් මේ ස්ටෑන්ඩ් එකේ හිටගෙන ඉන්නේ කිව්වනේ එතකොට කතා කර කර ඉන්නවා එක්කෙනෙක් ෆෝන් එකකින් තව කෙනෙක් එක්ක කෝල් එකක ඉන්නවා ස්ටෑන්ඩ් වල ඉන්නවනේ මොන තරම් මිනිස්සු. ඉතින් ඊට පස්සේ මෙයාට සැක හිතනවා මොකද අර මිනිස්සු කෝනේ ගිහිල්ලා ඉන්න මේ ස්ටෑන්ඩ් එකේ හිටගෙන එතකොට ඔයාගේ දඬුවම ඔයාගේ ළඟට මේ කියලා ඒ නිසා සැක හිතලා කතා කර කර ඉන්න කෙනාට තර්ජනය කරලා වගේ කියනවා hey give the mobile ෆෝන් එක දෙනවා එහෙම කියලා කියනවා. ඊට පස්සේ to whom are you speaking with? උඹ කාත් එක්කද කතා කරන්නේ? to whom are you speaking with කියලා අහනවා. අහලා එතකොට දැන් ওই ෆෝන් එකෙන් කතා කරගෙන ඉන්න කෙනා අහනවා what are you doing sir? ඒ මනසට හරි පුදුමයන්නේ මෙයා මෙහෙම ගහන්න වගේ පන්නනකොට what are you doing sir? මොකද්ද කරන්නේ සර් ඔය? එහෙම කියලා අහනවා. he looks like a gentleman but he snatches the mobile from us. someone is playing with us. who is Fernando here? are you Fernando? ඔයාට මතකනේ දැන් අර මිනිස්සෙකින් ෆෝන් එක උදුරගෙන ගහන්න ගියානේ. ඒතකොට මේ මිනිසා යන ආයෙත් දෙනවා ෆෝන් එක උදුර ගන්න ගියාට. ඊට පස්සේ එයා කී යනවා එතනින්. මේ මිනිසා බැලුම් වලට මහත්මයෙක් වගේ ඒ වුණාට මගේ අපෙන් ෆෝන් එකත් උදුර ගන්න හැදුවා කියලා. he looks like a gentleman. එයා බැලුමට මහත්මයෙක් වගේ but he snatches the mobile from us. it snatch කියලා ගන්නේ උදුර ගන්නවා. එයා උදුර ගන්න හැදුවා අපේ මොබයිල් එක. ඔය අතරේදී මුදලාලිගේ බෑනා කියනවා someone is playing with us. කවුරු හරි අපිත් එක්ක සෙල්ලම් කරනවා. ඒවා දන්නවනේ ස්ටෑන්ඩ් වල අනන්තවත් මේ යාචකයන් ඉනවනේ. එහෙම නැත්නම් හිඟා ගන්නයි. එහෙම කෙනෙක් අහනවා who is Fernando here? તો මුදලාලිගේ නමනේ Fernando කියලා කියන්නේ. who is Fernando here? කවුද Fernando මෙතන? Fernando කියන්නේ කාටද මෙතන? are you Fernando? ඔයාද Fernando? are you Fernando? ඔයාද Fernando කියන්නේ. ඉතිරි කොටස ඊළඟ වීඩියෝ එකෙන් බලන්න පුළුවන්. ඒ වගේම මට දැන් මේකේදී අහන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි මට දැනගන්න ඕන දැන් කෝල් එක ගත්තට පස්සේ මේ ඔබේ ඇමතුම විසන්ධි කර ඇත කියලා රෙකෝඩ් එකක් ගියානේ. රෙකෝඩ් එක ඉංග්‍රීසි වලින් කොහමද මේ වීඩියෝ එකේදී කිව්වේ කියන එක මම කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න ඕන. මේ වගේ සංවාද නිතර පාඩම් කරගන්න බලන්න වාක්‍ය හරි ලේසි ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඔයාලට තේරෙනව නේද ගොඩක් අපි නිතර භාවිතා කරන වාක්‍ය මම මෙතන ගෙනලා තියෙන්නේ කියලා. ඒක නිසා නිතරම භාවිතා කරන්න පුරුදු වෙන්න. රැයට පුළුවන් නම් නිින්දට යන විට මේවා අහගෙන ඉන්න පුළුවන් නම් ගොඩාක් වටිනවා. ඒක තමයි ගොඩාක්ම වටිනවා. ඒ වගේම අද මේ වගේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.